ලූණු, රම්පේ, කරපිංචා ඒ දේවල් ඔක්කොම ටික හොඳට බැද ගන්නවා. ආල් ටික හොඳට සෝදගෙන අර අපි මිශ්‍රණය හදාගත්ත අර තෙල් එකට ආල් ටික එකතු කරනවා. ඒ අමුවෙන් මෙහෙම හාල් ටික එකතු කරන්නේ ඊට පස්සේ තැම්බෙන වෙලාවට හාල් ටික පුපුරන්නේ නෑලු. අපිට චෙෆ් තමයි කිව්වේ. ඒ ටිකටම සේර කෑල්ලකුත් එකතු කරනවා. රසයි සුවඳයි දෙකම වැඩි වෙන්න. ඊට පස්සේ අපි රයිස් කුකර් ලොකු කට්ටියකට අපි නෙමෙයි චෙෆ් බටර් එකතු කරනවා. ඊට පස්සේ ඒකට කිරි එකතු කරනවා. ඒ අතරේ චිකන් ටිකත් තඹ ගන්නවා. ඊට පස්සේ තෙල් ටිකේ බැදගත්ත හාල් ටික රයිස් කුකර් එකට දාගන්නවා. ඊට පස්සේ තඹ ගත්ත චිකන් ටිකයි ඒ වතුර ටිකයි අර හාල් ටිකට එකතු කර ගන්නවා. ඒ වතුරෙන් තමයි හාල් ටික තැම්බිලා බත් වෙන්නේ. ඊට පස්සේ ලුණු එකතු කර ගන්නවා. ඊට පස්සේ කුරුඳුත් එකතු කර ගන්නවා.